वेलकम टू कॉन्स्टिट्यूट चैनल अद कॉन्स्टिट्यूट चैनल की आप पाठ पुदे प्रिवैकरण गिनुमकरण आड़ते प्रिवै गिनुमकरण आड़ते अभी मेवेनकुट द्रव्य श्रम प्रिवैकरण द्रव्य प्रिवैकरण गिन दीवा गिन गता कलिंग वीडियो लिंग ऐना अब कथाकरण तुर्ती पुदार प्रिवैगन मेक वेदगा पाड़म एनिसा मुलिंदलम वीडियो हिंदे वीडियो पाड़ा हिंदे पुदार संबंध मेकअपे पलवनी वीडियो ता वीडियो के मे पाड़ संपूर्ण करना एनीसा दिखा मे वीडियो मे वीडियो माला बला पुदार संबंध लागा पुलवा इतकोट अभी बलम अयपट पुदार प्रिवे अवश्यवेणी ना पुदार प्रिवे मुखा पुदार प्रिवे कुतरदपट संबंधी दिनगा मंपड़ी उदाहरण गाता सामान्य निष्पादने के एकक प्रिवेनकोट निष्पादन एकके प्रिवे अभी तीर्णी करी अभी एक निष्पादन एकक अवाश गीयपु ऋजु द्रव्य क्वच्चरद ऋजु श्रमे क्वच्चरद विना ऋजु वीधम क्वच्चरद की अभी अंदुनगान एक पेहदली अति इतने ऋजु द्रव्य ऋजु श्रमे सह विना ऋजु वीधम के निष्पादन एकक पेहदली अंदुनगान पुलवा प्रिवे मेवा विनम हनुनगांड विनम क्रमवेदन वाशन है ऋजुम निष्पादन एकक भिन्न मिचरा कि पेहदलीव हनुनगांड पुलवा मे ऋजुद्रव्य ऋजुश्रमे सह विना ऋजु वेदम इतना मेवा टापिक मेटी की एकत्व प्राथमिक प्रिवय की मेटी एकत्वना पास अपट एकट आने प्राथमिक प्रिवय गण पुलवा नमो मेटिक अमतर्व निष्पादन क्रियावली पोदे धरावन वीधम तीनवा यह विधम ऋजु संबंधन है निष्पादन ऋजु किलिम निष्पादन अन्नगांड बह पोदे धरण वेदम ऐना पुदार प्रिवय की पुदार प्रिवय अभी प्राथमिक प्रिवय टिकतु करणवा पुदार प्रिवय पिलिकत सम्मत क्रमयांटन अंतर्ग्रहण करल अभी एककेकट यान पुदार प्रिवय मे विधि तीरने करणवा यह तीरने कराट पास अपट लभ्यनवा मुलु एककेक मुलु निष्पादन प्रिवय तो पुदार प्रिवय अतरे तीनवा निष्पादन पुदार सह निष्पादन नौन कीलापी का पास नाम अपट निष्पा पुदार प्रिवय की मूलिकव निष्पादन प्रिवय होने को एक मूल निष्पादन प्रिवय होने को बेन मे कुट से अदाल विनवासा अभी एक निष्पादन प्रिवय होने के तमय निष्पादन क्रियावली एक बाढ़ मिल लखन करादी अपट एक मूल निष्पादन प्रिवय होने विनवा इवागे मीट पास अनेकुत प्रिवय नेकतुकला अपट एक मुल प्रिवय होयला एक लाभ एकतुकला तीरने नमूत किस्से नमूत भिन्न मे स्थाने अपट पुदार प्रिवय की गलपांड सिद्ध विनवा एक मुल निष्पादन प्रिवय होने को अपट पटांगा पुलवा भिन्न मे अवस्थावेदी अपट पुदार प्रिवय अवश्य विनवा सरलोकना ऐना अभी बलमु मनवाद मे पुदार प्रिवय की पुदार प्रिवय की वचन अदहसतेनो पोदे धारण वेद सरलोकन मिथन अभी हदनीम की मम निष्पादन एक संबंधी हेदली वेनकर्ल हनुनगंड बैरी निष्पादन एक राशिया सदह पोदे धारण वेदम वालतोड़कनो पुदार प्रिवय की हेना अपट पेहदली मेकनीक निष्पादन क्रियावली पुदार प्रिवय की पेहदलीव वेंकल हमनगांड बै एक निष्पादन एक राशक विनय पुदार वेदमक तमें पुदार प्रिवय कियाकोट मेकअप तवेदी किया पुलवा निष्पादन क्रियावली निष्पादन कटयुत्कद ओ सेवा सपीमे क्रिया कटयुत्कद युद्धागण लबन वक्रद्रव्य वक्रश्रम विन वक्रवेदम लिखत पुदार प्रिवय अद्वान पुलवा यमन अपे पलवेनी हदीम विन निष्पादन एकक संबंध पेहदली वेनकर हनुनागत है कि निष्पादन एकक राशक संधा पुदे धरा वेदम लिखत किलापटकी अन्नपुलवा हेमने वक्रद्रव्य वक्रश्रम विन वक्र वेदम लिखत पुदार प्रिवय किलापट हनुनागण पुलवांक लभन इतना उदाहरण अभी गात्व में पुदार प्रिय वलट अपीतमु निष्पादन आयतनेक धरण लभन गिवाकुली वारीपण विदुलिय सुपरीक्षण वेतन वाग्देवा
පොදුකාර පිරිවැය යටතට ගැනෙනවා මොකද මේවා නිෂ්පාදනයට ඍජු දායකත්වයක් ලැබෙන්නේ දක්වන්නේ නැහැ නිෂ්පාදනය ක්‍රියාවලට ඍජුව දායක වෙන්නේ නැහැ නමුත් නිෂ්පාදන කටයුතු මත ආයතනයේ නිෂ්පාදන ක්‍රියාවලිය පවත්වාගෙන යද්දී අනිවාර්යයෙන් මේවා දරන්න වෙන පොදු වියදම් එහෙනම් අපි නිෂ්පාදනයක ඒකකයක පිරිවැය ගන්න කරනකොට නිෂ්පාදනයට ඍජුව සම්බන්ධ කරගන්න පිරිවැය විතරක් ඒකකයකට අපි ගත්තොත් අපිට නිවැරදි පිළිතුරක් ලැබෙන්නේ. එහෙනම් මේ පොදුකාර පිරිවැයත් යම් සම්පත පදනම් කරගත්ත සම්මතයන්ට අනුව ඒකකයකට අදාළ කරව ගන්න ඕනේ මුළු නිෂ්පාදන පිරිවැය හොයන්න ඒකකයක් සම්බන්ධයෙන් ගියපො. ඒක තමයි අපිට නිවැරදිව මුළු පිරිවැය ගණනය කරලා නිවැරදි ලාභාන්තිකය තීරණය කරන්න වෙන්නේ භාණ්ඩය නිෂ්පාදනය කරන භාණ්ඩයක් සඳහා. ඒ නිසා අපිට අනිවාර්යෙන් මේ පොදුකාර පිරිවැය කියන වියදමත් ඒකකයක නිෂ්පාදන පිරිවැය හොයනකොට අනිවාර්යයෙන්ම ඒකට ඇතුළත් කරන්න වෙනවා මේ පොදු කාර්යයන් පොදු කාර්ය වේදන මොකද ඒක නිශ්චිතව දැරුවේ නැති වුණාට අනිවාර්යෙන් නිෂ්පාදන ක්‍රියාවලිය පවත්වාගෙන යන්න දැරිය යුතු නිසා එතකොට එහෙනම් මේ ෆ්ලෝ චාර්ට් එකෙන් මේ චාර්ට් එකෙන් පෙන්වන්නේ පොදු කාර්ය පිරිවැය හැදලා තියෙන විදිහ වක්‍ර ද්‍රව්‍ය වක්‍ර ශ්‍රමය වෙනත් වක්‍ර වියදම් කියන ඒ වගේ එකතුවෙන් පොදු කාර්ය පිරිවැය සමන්විත වෙනවා එතකොට අපි බලමු එහෙමනම් මොනවද මේ වක්‍ර ද්‍රව්‍ය කියන්නේ කියලා වක්‍ර ද්‍රව්‍ය කියලා කියන්නේ නිෂ්පාදනයේ අවසාන නිෂ්පාදනයේ ඇතුළත් නොවුනත් නිෂ්පාදන ක්‍රියාවලියට උපකාරී වෙන ද්‍රව්‍ය වලට කියන අපි වක්‍ර ද්‍රව්‍ය කියලා උදාහරණ තමයි පිරිසිදු කිරීමේ ද්‍රව්‍ය නඩත්තු ද්‍රව්‍ය ලිහිසි තෙල් මේ දේවල් නිෂ්පාදන අපි උදාහරණ වල කර්මාන්තශාලාව ගන්නු නිෂ්පාදනයේදී මේ දේවල් අවශ්‍ය වෙනවා නමුත් ඒවා නිෂ්පාදනය ක්‍රියාවලට ඍජු දායකත්වයක් දරන්නේ නමුත් නිෂ්පාදන කටයුතු පවත්වාගෙන යද්දී මේ කියන ද්‍රව්‍යයන් යොදා ගන්න සිද්ධ වෙනවා එහෙනම් ඕක තමයි වක්‍ර ද්‍රව්‍ය කියන එකේ අදහස තොට වක්‍ර ශ්‍රමය කියලා කියන්නේ නිෂ්පාදනය සඳහා ඍජුව සම්බන්ධ වෙන්නේ නැහැ නිෂ්පාදන සඳහා ඍජුව සම්බන්ධ නොවන සේවකයන්ට ගිවන වැටුප් වක්‍ර ශ්‍රමය කියන එකට ඇතුළත් වෙනවා උදාහරණ තමයි කර්මාශාලාවක් අපි ගත්තොත් ඒකේ අධීක්ෂණ වේතන කර්මාශාලා ලිපිකරු වේතන කම්හල් කළමනාකරු වේතන එතකොට මේ වක්‍ර ශ්‍රම පිරිවැයත් නිෂ්පාදන ක්‍රියාවලිය ඇතුළේ ඍජුව අපට දැක ගන්න බෑ ඍජුව අඳුනා ගන්න බෑ නමුත් නිෂ්පාදන ක්‍රියාවලිය පවත්වාගෙන යන්න අනිවාර්යෙන් මේ කියන වේදන් දරන්න වෙනවා. එහෙනම් මේවත් තමයි වක්‍ර ශ්‍රමය කියන එකට උදාහරණ වෙන්නේ. අනිත් අතට වක්‍ර වෙනත් පිරිවැය කියලා කියන්නේ පිරිවැය ඒකකයක් එක්ක ඍජුව හඳුනා ගන්න බෑ. හැබැයි මුළු ව්‍යාපාරයට පොදු විදරණ වේදම් අපි කියනවා වක්‍ර වේදම් කියලා. උදාහරණ තමයි කර්මාන්ත ශාලා කුලි වරිපණම් කර්මාන්තශාලා රක්ෂණ තාපය විදුලි බලය කම්හල් ගොඩනැගිලි ශය යන්ත්‍ර ශය කියන ඒවා වෙනත් වක්‍ර පිරිවැයන් වෙනවා මේ වක්‍ර වෙනවත් මේ වෙනත් වක්‍ර පිරිවැයනොත් නිෂ්පාදන ක්‍රියාවලියකට ඍජුව දායක වෙන්නේ නැහැ නමුත් අනිවාර්යයෙන්ම නිෂ්පාදන ක්‍රියාවලිය සාර්ථකව පවත්වාගෙන යන්න මේ වක්‍ර වෙනත් පිරිය දැරිය යුතුම වෙනවා ඒ නිසා අපි ඒකකයක නිෂ්පාදන පිරිවැය හොයනකොට අනිවාර්යයෙන්ම මේ වක්‍ර පිරිවැයනොත් අපිට ඒ පිරිවැය කොටසක් විදිහට ගන්න සිද්ධ වෙනවා. එහෙමනම් අපිට පැහැදිලි පොදු කාර්ය පිරිවැය කියලා කියන්නේ නිෂ්පාදනයට ඒකකයකට පැහැදිලිව ඍජු අදාළ කරන්න බැරි වුණත් පොදුවේ නිෂ්පාදන කටයුත්ත පවත්වාගෙන යද්දී දරන්න වෙන විධාන කියන එක පැහැදිලි. එහෙමනම් පොදු කාර්ය පිරිවැය සමන්විත වෙනවා අපි කතා කරපු වක්‍ර ද්‍රව්‍ය වක්‍ර ශ්‍රමය සහ වෙනත් වක්‍ර පිරිවැය කියන වගේ එකතු වෙයි. මම හිතනවා පොදුකාරී පිරිවැය සම්බන්ධයෙන් ඒ හැඳින්වීම ඔගලන් හොඳට පැහැදිලි වෙන්නේ නැති කියලා මේ කරුණුත් එක්ක. එතකොට අපි නිෂ්පාදන ආයතනයක පොදුකාරී පිරිවැය සඳහා නිදසුන් ගත්තොත් ඇඟලුම් කම්හලක් ගත්තොත් ඒ ඇඟලුම් කම්හලේ අනියම් සේවක වැටුම් කම්හල් කුලි විදුලි බලය කම්හල් රක්ෂණය කම්හල් මුරකරු වැටු අධීක්ෂණ වේතන කියන ඒවා ඒ නිෂ්පාදන ආයතනයේ පොදු කාර්ය පිරිවැය වෙනවා. එතකොට ඇඟලුම් කම්හලක පොදු කාර්ය පිරිවැය වලට උදාහරණ තමයි මේ සඳහන් කරලා තියෙන්නේ.
අපි ගත්තොත් එහෙම බේකරියක් ඒ බේකරියේ අදාළ අපි හිතමු පාන් කියලා ඒ පාන් පිළිසීමට ගන්න දර ඊළඟට සහායකයන්ගේ සහායක සේවකයන්ගේ වැටුප් විදුලි බලය රක්ෂණය මුරකරු වැටුප් ලාම්පු තෙල් වියදම් උපකරණ නඩත් වියදම් බේකරියක පොදු කාර්යපිරිය වෙනවා එතකොට මේ කියන වියදනොත් නිෂ්පාදන ක්‍රියාවලියට කෙලින්ම සම්බන්ධයක් නැති වුණත් අනිවාර්යෙන්ම නිෂ්පාදන ක්‍රියාවලිය සාර්ථක පවත්වාගෙන යාම සඳහා අත්‍යවශ්‍යම දැරිය යුතු වියදම් වෙනවා ඒ නිසා මේ මම සඳහන් කරලා තියෙන බේකරියක පොදු කාර්යපිරිය සඳහා නිදසුන් ඔබට වඩාත් පොදු කාර්යපිරිය කියන්නේ මොකක්ද කියන එක හොඳින් පැහැදිලි වෙන්න තමයි මේ ප්‍රායෝගික උදාහරණ ඇතුළත් කරේ එතකොට පොදු කාර්යපිරිය දැරීමේ පදනම මත අපට වර්ග කරන්න පුළුවන් එකක් තමයි නිෂ්පාදන නොවන පොදු කාර්ය අනික තමා නිෂ්පාදන පොදු කාර්ය කියලා එහෙමනම් අපි එකිනෙක ගත්තොත් නිෂ්පාදන නොවන පොදු කාර්ය කියන්නේ මුළු නිෂ්පාදන පිරිවැය ගණනය කිරීමේදී සැලකිල්ලට නොගන්නා නිෂ්පාදන පිරිවැය කොටසක් ලෙස නොසැලකෙන ලාභයෙන් ආවරණය කරගන්නා පිරිවැය නිෂ්පාදන නොවන පොදු කාර්ය පිරිවැයයි. එහෙනම් මේ වචනෙම තියෙනවා අදහස නිෂ්පාදන නොවන පොදු කාර්ය පිරිවැය කියන්නේ මොකද්ද කියන එක. එතකොට මේ නිෂ්පාදන නොවන පොදු කාර්ය පිරිවැය මුළු නිෂ්පාදන පිරිවැය ගණනය කරනකොට සැලකිල්ලට ගන්නේ නැහැ. මුළු නිෂ්පාදන පිරිවැය ඇතුළට එන්නේ නැහැ. නමුත් නිෂ්පාදන පිරිවැය කොටසක් විදියට ඇතුළත් නොවුනත් මේ නිෂ්පාදන නොවන පොදු කාර්ය පිරිවැය ලාභයෙන් ආවරණය කර ගන්න අවසානයේදී අපි ඒකකයක මුළු පිරිවැය හොයනකොට නමුත් මේ නිෂ්පාදන නොවන පොදු කාර්ය පිරිවැය මුළු නිෂ්පාදන පිරිවැය ගණනය කරනකොට අතුලත් කරන්නේ මොකද ඒක නිෂ්පාදනයට සම්බන්ධයෙන් නිෂ්පාදන ක්‍රියාවලිය ඇතුලේ දරන වියදමක් නොවන නිසා එහෙනම් මොනවද මේ නිෂ්පාදන නොවන පොදු කාර්ය පිරිවැයට උදාහරණ බෙදා හැරීමේ පොදු කාර්ය නිෂ්පාදන නොවන පොදු කාර්යයක් උදාහරණ තමයි ගබඩා කුලි මෝටර රථශය තොග ඇසුරුම් වියදම් මේවා නිෂ්පාදනයට නිෂ්පාදන ක්‍රියාවලිය ඇතුලේ දකින්න බෑ ඒ නිසා මේවා නිෂ්පාදන නොවන පොදු කාර්ය අර්ථයට ගැනෙනවා බෙදා හැරීමේ පොදු කාර්ය ඊළඟ එක පරිපාලන පොදු කාර්ය කාර්යාල කුලි දුරකථන ගාස්තු කාර්යාල වැටුප් මේවත් ගැනෙන නිෂ්පාදන නොවන පොදු කාර්ය අර්ථයට මේ පරිපාලන පොදු කාර්ය එහෙනම් පරිපාලන පොදු කාර්ය කියන එක මුළු නිෂ්පාදන පිරිවැය ගණනේදී සැලකිල්ලට ගන්නෙ නැහැ. උදාහරණ තමයි කාර්යාල කුලි දුරකථන ගාස්තු කාර්යාල වැටුප්. අනික් අතට විකිණීමේ පොදු කාර්ය ප්‍රචාරණ ගාස්තු විකුණුම් කොමිස් සේවක වැටුප් කියන ඒවා නිෂ්පාදන නොවන පොදු කාර්ය ගණයට වැටෙනවා. මුළු නිෂ්පාදන පිරිවැය ගණනේදී සැලකිල්ලට ගන්නෙ නැහැ. එහෙනම් මතක තියාගන්න මොනවද නිෂ්පාදන නොවන පොදු කාර්ය පිරිවැය? ඒවට උදාහරණ මොනවද? ඒ පොදු කාර්ය වර්ග ප්‍රධාන වර්ග තුන සහ ඒ යටතට ගැන උදාහරණ මතක තියාගන්න. අනික ඔබ මතක තියාගන්න මේවා මුළු නිෂ්පාදන පිරිවැය යටතට නොගැනුණත් අවසානයේ මුළු පිරිවැය හොයනකොට අපි සැලකිල්ලට ගන්නවා. ඒකකක මුළු නිෂ්පාදනය මුළු ඒකකක මුළු නිෂ්පාදන පිරිවැය හොයීමේදී සැලකිල්ලට ගන්නවා. හැබැයි නිෂ්පාදන මුළු නිෂ්පාදන පිරිවැය මේවා සැලකිල්ලට ගන්නේ නැහැ. අදාළ කරගන්නේ නැහැ. දෙවැනි එක තමයි නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය. නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය කියලා කියන්නේ භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කිරීමට ඇනුමක් ලැබුණු අවස්ථාවේ සිට එම ඇනුමට අදාළ කාර්ය නිම කරන තෙක් දරන සියලු පොදු කාර්ය වියදම් වල එකතුව නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය කියනවා. එම නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය කියන්නේ භාණ්ඩයක් හරි සේවාවක් හරි නිෂ්පාදනය කරන්න ඇනුමක් ලැබුණාම ඒ ඇනුම ලැබුණ වෙලාවෙ ඉඳලා හරි අදාළ ඇනුමට වෙනුවෙන් කරන කාර්යය නිම කරනකන් දරන හැම පොදු කාර්ය වියදමක් අපි කියනවා නිෂ්පාදන පොදු කාර්ය කියලා. පැහැදිලි නිෂ්පාදන පොදු කාර්ය මුළු නිෂ්පාදන පිරිවැය ගණනේදී සැලකිල්ලට ගන්න අපි බලමු මොනවද මුළු නිෂ්පාදන පොදු කාර්ය පිරිවැය වලට අයත් වෙන උදාහරණ. ඒ තමයි කම්හල් සුපරීක්ෂණ වේතන, කම්හල් කුලිය, යාන්ත්‍රශය,
කම්හල් ගොඩනැගිලිසය කියන ඒවා නිෂ්පාදන පොදුකාර්ය යටතට ගණනවා. එහෙනම් මේවා මුළු නිෂ්පාදන පිරිවැය ගණනේදී සැලකිල්ලට ගන්නවා. මුළු නිෂ්පාදන පිරිවැය තුළ තියෙනවා ඒකකයක මුළු නිෂ්පාදන ඒකකයක මුළු පිරිවැය ඒකකයක නිෂ්පාදන පිරිවැය ගණනය කරත් ඒ යටතටත් මේ නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය සැලකිල්ලට ගන්නවා. එහෙනම් දැන් ඔයගොල්ලන්ට පැහැදිලි නිෂ්පාදන නොවන පොදුකාර්ය පිරිවැය කියන්නේ මොනවද සහ නිෂ්පාදන පොදුකාර්ය කියන්නේ මොනවද ඒ පොදුකාර්ය පිරිවැය වර්ග දෙක සඳහා උදාහරණ අපි වෙන වෙනම සාකච්ඡා කරා. නිෂ්පාදන නොවන පොදුකාර්ය පිරිවැය සහ නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය සම්බන්ධයෙන් ඒතර ඔන්න මේ විදිහට තමයි අපට නිෂ්පාදන සහ නිෂ්පාදන නොවන විදිහට පොදුකාර්ය පිරිවැය මූලිකව වර්ග කරන්න පුළුවන් වෙන්නේ. දැන් මෙහෙම හඳුනාගත්ත පොදුකාර්ය පිරිවැය අපි කොහොමද නිෂ්පාදන මධ්‍යස්ථාන අතර බෙදා හරින්නේ? නිෂ්පාදිත වෙනුවෙන් පිරිවැය රැස් කරන මධ්‍යස්ථාන කිහිපයක් තිබෙන අවස්ථාවක ඒ සෑම පිරිවැය මධ්‍යස්ථානයකටම පිරිවැය පිළිගත් ක්‍රමයකට අනුව බෙදා හැරිය යුතුය කියලා මෙතන තියෙනවා. ඒ කියන්නේ පොදුකාර්ය පිරිවැය පොදුවේ නිෂ්පාදන මධ්‍යස්ථාන කිහිපයකට දරනවා කියමුකෝ පොදුවේ. ඒතර මේ දරන පොදුකාර්ය පිරිවැය වෙන වෙනම ඒ මධ්‍යස්ථානවලට පිළිගත් ක්‍රමයකට අපි බෙදා හරින්න ඕනේ ඒ මධ්‍යස්ථාන වෙනුවෙන්. උදාහරණයක් විදිහට කම්මල් සුපරීක්ෂණ වේතන, කම්මල් කුලී යාන්ත්‍රශය, කම්මල් ගොඩනැගිලිශය කියන ඒවා අපට බෙදා හරින්න වෙනවා ඒ පිරිවැය මධ්‍යස්ථානවලට පිළිගත් ක්‍රමයකට. ඒතර පොදුකාර්ය පිරිවැය බෙදා හරීමේ ක්‍රියාවලිය ගත්තාම ඉස්සෙල්ලා අපි කරන්නේ මේ පොදුකාර්ය පිරිවැය රැස් කර ගන්නවා. එතකොට පොදුකාර්ය පිරිවැය රැස් කර ගන්න අපි මූලාශ්‍රලේඛන ප්‍රබව ලේඛන භාවිතා කරනවා. ඊළඟට මේ රැස් කරගත්ත පොදුකාර්ය පිරිවැය ප්‍රතිපාදනය එවත් වෙන් කිරීම කරනවා. ඊළඟට ඒ පොදුකාර්ය පිරිවැය විභාජනය කරනවා. ඊළඟට පොදුකාර්ය පිරිවැය අවසාන වශයෙන් අන්තර්ග්‍රහණය කරනවා. ඔන්න ඔය ක්‍රියාවලිය ඔබ හොඳින් ඉගෙන ගන්න ඕනේ පොදුකාර්ය පිරිවැය සම්බන්ධයෙන්. පොදුකාර්ය පිරිවැය රැස් කිරීම කොයි ආකාරයට සිද්ධ වෙන්නේ, පොදුකාර්ය පිරිවැය ප්‍රතිපාදනය වෙන්නේ කොහොමද, පොදුකාර්ය පිරිවැය විභජනය කරන්නේ කොහොමද සහ අවසාන වශයෙන් පොදුකාර්ය පිරිවැය අන්තර්ග්‍රහණය කිරීමවත් අවශෝෂණය කිරීම කියන ක්‍රියාපිළිවෙල ඔබ හොඳින් ඉගෙනගෙන සිටිය යුතුයි. ඒතකොට මේ විදිහට තමයි අපි පොදුකාර්ය පිරිවැය සාමාන්‍යයෙන් බෙදා හරින්නේ. එහෙනම් අපිට මේවා එකිනෙක අරගෙන සාකච්ඡා කරන්න වෙනවා. ඒ අනුව අපි ඉස්සෙල්ලාම ගමු මොකද්ද පොදුකාර්ය පිරිවැය රැස් කිරීම කියන්නේ කියලා. එතකොට අපි පොදුකාර්ය පිරිවැය රැස් කරනවා විවිධ මූලාශ්‍රලේඛන නැත්නම් ප්‍රබව ලිපි ආධාරයෙන් අපි පොදුකාර්ය පිරිවැය රැස් කරනවා. ඒ කියන්නේ මූලාශ්‍රලේඛන ප්‍රබව ලිපි ආධාරයෙන් පොදුකාර්ය පිරිවැය අයිතමයන් විවිධ ගිණුම් ශේෂය යටතේ ඒකරාශීකරණ එක තමයි මේකෙන් අදහස් වෙන්නේ රැස් කිරීම කියලා. එතකොට පොදුකාර්ය පිරිවැය රැස් කිරීම සම්බන්ධයෙන් විවිධ ප්‍රබව ලිපි ඇසුරින් පොදුකාර්ය පිරිවැය කොහොමද රැස් කරන්නේ කියන එකට අදාළ මූලාශ්‍රය මෙන්න මේ උදාහරණය මගින් දක්වන්න පුළුවන්. අපි හිතමු පොදුකාර්ය පිරිවැයක් වෙන කම්හල් ගෙවල් කුලි කියන එක අපි රැස් කරන්න භාවිතා කරන බදු ඔප්පු ගෙවල් කුලි ගිවිසුම්. කම්හල් වරිපණම් කියන පොදුකාර්ය පිරිවැය රැස් කරන්න අපි පාවිච්චි කරනවා භාවිතා කරනවා පළාත් පාලනායතනයේ නිකුත් කරන තක්සේරු. ඊළඟට ඉන්ධන කියන පොදුකාර්ය පිරිවැය අපි රැස් කරන්න පාවිච්චි කරනවා සැපින්කරුවන්ගේ බිල්. කම්හල් ලිපිද්‍රව්‍ය කියන පොදුකාර්ය පිරිවැය හරි රැස් කරන්න සැපින්කරුවන්ගේ බිල් යොදා ගන්නවා. විදුලිය පොදුකාර්ය පිරිවැය සඳහා මනෝකේවීම් පත එහෙම නැත්නම් විදුලි බිල යොදා ගන්නවා. වක්‍ර අමුද්‍රව්‍ය වියදම් සම්බන්ධ පොදුකාර්ය පිරිවැය රැස් කරන්න අමුද්‍රව්‍ය විශ්ලේෂණ පත් ද්‍රව්‍ය අධ්‍යාචනා පත් යොදා ගන්නවා. වක්‍රශ්‍රම වියදම් රැස් කරන්න වක්‍රශ්‍රම වියදම් කියන පොදුකාර්ය පිරිවැය රැස් කරන්න වේතන විශ්ලේෂණ වේලා සටහන් පත් පාවිච්චි කරනවා. කම්හල් ලිපිකරු වැටුප් කියන පොදුකාර්ය පිරිවැය රැස් කරන්න වැටුප් ලේඛන වැඩ සුපරීක්ෂණ කම්හල් කළමනාකරුවන්ගේ වැටුප් විශ්ලේෂණ පාවිච්චි කරනවා. ඊළඟට තැපැල් ගාස්තු කියන පොදුකාර්ය පිරිවැය රැස් කරන්න තැපැල් ගාස්තු ලේඛන සුළු මුදල් පොතේ විශ්ලේෂණ තීරු භාවිතා කරනවා. ස්ථාරවත්කම් ෂේවීම් සඳහා අපි ස්ථාරවත්කම් ලේඛනය පොදු ජර්නල් වවුචරේ පාවිච්චි කරනවා. එහෙනම් මෙන්න මේ වේදන් අයිතමයන් මේ පොදුකාර්ය වේදන් අයිතමයන් රැස් කරන්න අපි භාවිච්චි කරන මුලාශ තමයි අපි මෙතන දක්වලා තියෙන්නේ. ආකාරයට තමයි ආයතනයක පොදුකාර්ය පිරිවැය
රැස් කරන්නේ ප්‍රබව ලිපි එහෙම නැත්නම් මුලාශ්‍ර ලේඛන ආධාරයෙන් එතකොට ඒ ඒ විදිහ මෛත්‍රිය වෙනුවෙන් උදාහරණ කිහිපයක් එක්කම මුලාශ්‍ර ලේඛන දක්වලා තියෙන ඔබගේ තේරුම් ගැනීම පහසුවට එහෙමනම් පොදුකාරි පිරිවැය බෙදා හැරීමේ අර්ථයේ පළවෙනි කොටස වෙන පොදුකාරි පිරිවැය රැස් කිරීම කියන එක ආයතනයක කරන්නේ කොහොමද ඒ වෙනුවෙන් සම්බන්ධ වෙන මුලාශ්‍ර ලේඛන එහෙම නැත්නම් ප්‍රබව ලිපි මොනවද කියන එක ඔයගොල්ලන්ට මෙතනදී හොඳ පැහැදුණා කියලා හිතනවා එතකොට මෙතන එකක් පැහැදිලි පොදුකාරි පිරිවැය බෙදා හරින්නේ පිරිවැය මධ්‍යස්ථාන වලට එහෙනම් අපි බලමු මොකක්ද මේ පිරිවැය මධ්‍යස්ථානයක් කියන්නේ කියලා පිරිවැය මධ්‍යස්ථානය කියන්නේ පිරිවැය ගණනය කිරීම සඳහා උපයෝගී කරගන්න ලබන ස්ථානය එහෙම නැත්නම් පුද්ගලෙක් හෝ ඒවයින් කිහිපයක එකතුවක් විදිහට අපි පිරිවැය මධ්‍යස්ථානයක් හඳුනා ගන්නවා එහෙනම් පිරිවැය මධ්‍යස්ථානය කියන එක පුද්ගලෙක් වෙන්න පුළුවන් ස්ථානයක් වෙන්න පුළුවන් උපකරණයක් වෙන්න පුළුවන් එහෙනම් උදාහරණයක් විදිහට කියනවා නම් මේ ස්ථානය කියන එක ගබඩාවක් වෙන්න පුළුවන් කැන්ටිමක් වෙන්න පුළුවන් පුද්ගලෙක් කියන එක අලෙවි නියෝජිතයෙක් වෙන්න පුළුවන් එතකොට උපකරණයක් කියන එක ඇසුරුම් යන්ත්‍රයක් වෙන්න පුළුවන් එහෙමනම් මෙන්න මේ විදිහට පිරිවැය අපි මධ්‍යස්ථාන හඳුනා ගන්නවා පිරිවැය මධ්‍යස්ථානය කියන එක ස්ථානයක් පුද්ගලෙක් හෝ උපකරණයක් විය හැකියි එතකොට මේක අපි වැදගත් වෙනවා පිරිවැය මධ්‍යස්ථානය කියන එක ඔළුවේ තියාගන්න එක පොදුකාර්ය පිරිවැය බෙදා හැරීමේ ක්‍රියාවලිය ගැන ඉගෙන ගන්නකොට මොකද මේ පිරිවැය මධ්‍යස්ථාන වල තමයි පොදුකාර්ය පිරිවැය බෙදලා අබෙදා හරින්නේ එහෙමනම් මේ පිරිවැය මධ්‍යස්ථානත් අපට කොටස් දෙකකට අඳුනා ගන්න පුළුවන් එකක් තමයි නිෂ්පාදන පිරිවැය මධ්‍යස්ථාන අනික තමයි සේවා පිරිවැය මධ්‍යස්ථාන එතකොට නිෂ්පාදන පිරිවැය මධ්‍යස්ථාන කියලා කියන්නේ නිෂ්පාදන කටයුතු වල සම්බන්ධ පිරිවැය මධ්‍යස්ථාන වලට අපි කියනවා නිෂ්පාදන පිරිවැය මධ්‍යස්ථාන කියලා උදාහරණයක බේකරි එක නම් පිටි මිශ්‍රණ අංශය එහෙම නැත්නම් පිලිසුම් අංශය නිෂ්පාදන පිරිවැය මධ්‍යස්ථානයක් වෙනවා ඇඟලුම් කම්හලක නම් ඇඳුම් කැපීමේ අංශය මැසීමේ අංශය හා මැදීමේ අංශය අපි අඳුන ගන්න පුළුවන් නිෂ්පාදන පිරිවැය මධ්‍යස්ථාන විදිහට එතකොට සේවා පිරිවැය මධ්‍යස්ථාන ගත්තාම සේවා පිරිය මධ්‍යස්ථාන කියන්නේ නිෂ්පාදන කාර්යයකට විවිධ උපකාරක සේවා සපයන දෙපාර්තමේන්තු සේවා දෙපාර්තමේන්තුවේ ඒකී දෙපාර්තමේන්තු මෙහිදී සේවා පිරිය මධ්‍යස්ථාන ලෙස නම් කරන එක නිෂ්පාදන කාර්යයට උදව් වෙන විවිධ උපකාරක සේවා සපයන දෙපාර්තමේන්තු තියෙනවා ඒ දෙපාර්තමේන්තු අපි අඳුර ගන්නවා සේවා පිරිය මධ්‍යස්ථාන කියලා මේවා ආධාරක සේවාවන් සැපයීම තමයි කරන්නේ පොදුවේ නිෂ්පාදනංශ වෙත ඒ වගේම මෙවන් සේවා සපයන දෙපාර්තමේන්තු සේවා පිරිය මධ්‍යස්ථාන විදිහට හඳුනා ගන්නවා උදාහරණයක් ගත්තොත් ඇඟලුම් කම්මලක කබඩා අංශය නඩත්තු අංශය පරිගණක අංශය වගේම නිෂ්පාදනංශ වලට සේවා සැපයීම තමයි සිද්ධ කරන්නේ එහෙනම් ඒවා සේවා පිරිය මධ්‍යස්ථාන විදිහට ගණන්ෙන්න පුළුවන් එහෙනම් අපිට ඊළඟට තියෙනවා පොදුකාර්ය පිරිවැය වෙන් කිරීම සහ විභාජනය ගැන කතා කරන්න කොහොමද පොදුකාර්ය පිරිවැය වෙන් කරන්නේ සහ නැත්නම් ප්‍රතිපාදනය කරන්නේ එමන සහ කොහොමද පොදුකාර්ය පිරිවැය විභාජනය කරන්න කියලා මේක අපි ඉංග්‍රීසි වලින් overhead cost allocation එහෙනම් allocation and apportionment of overhead cost කියලා හඳුන්වනවා පොදුකාර්ය පිරිවැය පිරිවැය මධ්‍යස්ථාන කරා අරගෙන යන්න අපට ක්‍රම දෙකක් අනුගමනය කරන්න පුළුවන් ඒ තමයි අර අපි සඳහන් කරපු මාතෘකාව එකක් පොදුකාර්ය පිරිවැය වෙන් කිරීම හේවත් ප්‍රතිපාදනය අනිත් එක තමයි පොදුකාර්ය පිරිවැය විභාජනය එතකොට පොදුකාර්ය පිරිවැය වෙන් කිරීම එහෙම නැත්නම් ප්‍රතිපාදනය කිරීම කියන්නේ මොකක්ද ඊළඟට පොදුකාර්ය පිරිවැය විභාජනය කියන්නේ මොකක්ද කියන අපි වෙන් වෙම ඉගෙන ගන්න ඕනේ එහෙනම් පොදුකාර්ය පිරිවැය අපි ප්‍රතිපාදනය ගැන කතා කරද්දී ඉස්සෙල්ලාම පොදුකාර්ය පිරිවැය අපි රැස් කරගත්තට පස්සේ මූලාශ්‍ර ලේඛන වලින් පොදුකාර්ය පිරිවැය ප්‍රමාණය තීරණය කරාට පස්සේ අපිට සිද්ධ වෙනවා මේ පොදුකාර්ය පිරිවැය ඒකක කරා නැත්නම් නිෂ්පාදන මධ්‍යස්ථාන කරා අරගෙන යන්න. ඒතොර ඒක මේ රූපසටහන පෙන්නනවා අපි පොදුකාර්ය පිරිවැය හඳුනාගත්තට පස්සේ අපිට මේ පොදුකාර්ය පිරිවැය අපිට යන්ත්‍රාංශයට එකලස් කිරීමේ අංශයට සහ සේවාංශයට අරගෙන යන්න වෙනවා
කීයද කීයද කියලා සමස්ත පොදු කාර්ය පිරිවැය මේ පොදු වේ දෙන පොදු කාර්ය පිරිවැය මේ අංශ වලට බෙදලා දෙන්න සිද්ධ වෙනවා. එතකොට ඇයි අපි මේ විදිහට පොදු කාර්ය පිරිවැය මේ මේ පිරිවැය මැදස්ථාන වලට ගෙනියන්නේ? ඒකේ මූලික අරමුණු තුනක් තියෙනවා. එකක් තමයි නිෂ්පාදන ඒකක කරා දැන් ඒකකයක නිෂ්පාදන පිරිවැය නිෂ්පාදන ඒකක කරා මේ පිරිවැය ඒකකයක පිරිවැය කරා අපි නිෂ්පාදන පිරිවැය හොයනකොට ඒකක නිෂ්පාදන පිරිවැය හොයනකොට මේ පිරිවැය මැදස්ථානාවක් වටා පිරිවැය රැස් කරලා නැත්නම් වෙන් කළ තියෙන එක පහසු වෙනවා ඒකක නිෂ්පාදන පිරිවැය හොයන්න. අනික් අතට පිරිවැය පාලනය කරන එක පහසුයි මේ ආකාරයට පිරිවැය මැදස්ථාන වල පොදු කාර්ය පිරිවැය අරගෙන ගියාම. අනික තමයි කාර්යක්ෂමතාවය කලමනාකරුවන්ගේ කාර්යක්ෂමතාවය මයින්ඩ පුළුවන් මේ විදිහට පිරිවැය මැදස්ථාන වලට පොදු කාර්ය පිරිවැය අන්තර්ගාහණය කරාම. එතකොට මෙන්න මේ මූලිකව මෙන්න මේ කාරණා තුන පදනම් කරගෙන තමයි අපි පිරිවැය මැදස්ථාන වලට පොදු කාර්ය පිරිවැය අරගෙන යන්නේ. අපි සඳහන් කරපු ටිකම එකම තමයි පිරිවැය වෙන් කිරීම හා ප්‍රතිපාදනය කිරීම. මේකෙන් අදහස් කරන්නේ මොකද්ද? යම් යම් පිරිවැය මධ්‍යස්ථානවලට ඍජුවම අඳුන ගන්න පුළුවන් පොදු කාර්ය පිරිවැය ඒ මධ්‍යස්ථානවලට අදාළ කරවන එක. මේකෙදී පොදු කාර්ය පිරිවැය අයිතම බෙදීමක් කරන්නේ මුළු ප්‍රමාණයම අදාළ මධ්‍යස්ථානවලට අතුපත් කරනවා. ඒ කියන්නේ පොදු කාර්ය පිරිවැය වලින් පැහැදිලිව ඒ මධ්‍යස්ථානවලට අඳුන ගන්න පුළුවන් පොදු කාර්ය පිරිවැයන් ටික අපි බෙදලා දානවා. ඒ පිරිවැය මධ්‍යස්ථානවලට මේකෙදී කිසිම පදනමක් භාවිතා කරන්නේ නැහැ. අපි අඳුනගෙන මෙන්න මේ අංශ වලට මෙන්න මේ ප්‍රමාණය පොදු කාර්ය පිරිවැය වෙන් කරන්න පුළුවන් කියන එක අඳුනගෙන අපි වෙන් කිරීම සිද්ධ කරනවා. එතනදී පිරිවැය අයිතම කිසිම බෙදීමකට ලක් කරන්නේ නැහැ. උදාහරණයක් ගත්තොත් මම මේ පැහැදිලි කරපු දේ ගැන උදාහරණයක් විදිහට අපි එක එක අංශ වලට අපි හිතමු නිෂ්පාදන කර්මාන්තශාලාවක ඒ නිෂ්පාදන අංශයට ඊට පස්සේ අපි හිතමු නිෂ්පාදන අංශය වෙන්න පුළුවන් ඊළඟට ඇසුරුම් අංශය වෙන්න පුළුවන් ඒ වගේම ගබඩාංශ වෙන්න පුළුවන් මේ අංශවලට වෙන වෙනම විදුලි මීටර හයි කරලා තියෙනවනම් ඒ විදුලි මීටර බලලා අපට පුළුවන් අදාළ විදුලි වියදම කෙලින්ම ඒ නිෂ්පාදනාංශයට එකලස් කිරීමේ අංශයට ගබඩාවට අදාළ කරවන්න. එතනදී කිසිම බෙදීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. එතනදී මේ විදුලි මීටර හයි කරලා තියෙන එකෙන් පහසු වෙනවා ඒ අංශවලට වෙන වෙනම ඒ අංශවල විදුලිය කියන පොදු කාර්ය පිරිවැය මන්ට බෙදලා දාන්න. එහෙනම් අපි එක එක අංශ වෙත වෙන වෙනම විදුලි මීටර හයි කරලා තියෙනවනම් අන්න ඒ වාගෙලාවක අපට පිරිවැය කෙලින්ම වෙන් කරන්න පුළුවන් නැත්නම් ප්‍රතිපාදනය කරන්න පුළුවන් කිසිම බෙදීමක් නැත්නම් කිසි පදනමක් කිසිම බෙදීමක් නොකර. හරි, ඒක අපි ඍජුව කියන්නේ පැහැදිලිව පොදු කාර්ය පිරිවැය වෙන් කරන එක ක්‍රමවේදයක් පැහැදිලිව අඳුන ගන්න පුළුවන් අවස්ථාවල යම් වියදමක් පිරිවැය මධ්‍යස්ථානයකට ප්‍රතිපාදනය කරන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ අවශ්‍යතා දෙක සම්පූර්ණ කළා විතරයි. ඒක තමයි අදාළ මධ්‍යස්ථාන වෙනුවෙන් ඒ පිරිවැය දරලා තියෙන්න ඕන. ඒ වගේම අදාළ වියදම් නිශ්චිත වශයෙන් දැනගෙන ඉන්න ඕන. මෙන්න මේ කරුණු දෙක යටතේ පමණයි අපට පිරිවැය මධ්‍යස්ථානයකට පොදු කාර්ය පිරිවැය ප්‍රතිපාදනය කරන්න පුළුවන්. ඒ කියන්නේ අදාළ මධ්‍යස්ථාන වෙනුවෙන් ඒ වියදම ඒ පිරිවැය දරලා තියෙන්න ඕනේ. ඒ වගේම අදාළ වියදම් නිශ්චිත වශයෙන්ම දැනගෙන ඉන්න ඕන. දැන් පොදු කාර්ය පිරිවැය වෙන් කරාට පස්සේ මෙතන ප්‍රතිපාදනය කරාට පස්සේ අපිට තියෙන්නේ මේ පිරිවැය විභජනය කරන එක. දැන් පොදු කාර්ය පිරිවැය විභජනය කරනකොට අපිට සාධාරණ පදනම පාවිච්චි කරන්න වෙනවා. නිෂ්පාදන පිරිවැය මැදස්ථාන කරා ඒ පිරිවැය අරගෙන යද්දී. එහෙනම් මෙතන උදාහරණයක් ගත්තොත් කර්මාශාලාවක එක ගොඩනැගිල්ලක් තියෙනවා. හැබැයි ඒ ගොඩනැගිල්ලේ විවිධ අංශවල තමයි ඒ අංශයන් ක්‍රියාත්මක වෙන්නේ. එහෙනම් මේ මුළු ගොඩනැගිල්ලටම ගෙවන කුලිය අපි කොහොමද ඒ අංශවලට බෙදලා දෙන්නේ? එහෙනම් මෙතනදී අපට පාවිච්චි කරන්න පුළුවන් මේ බිම් කුලිය බෙදන්න මේ ගොඩනැගිල්ලට ගෙවන කුලිය මුළු කුලිය බෙදන්න අපට පාවිච්චි කරන්න පුළුවන් බිම් අනුපාතය මත වර්ග ප්‍රමාණය. අපි ඒ නිෂ්පාදනාංශය සඳහා යොදාගෙන තියෙන ගොඩනැගිල්ල නිෂ්පාදනාංශය සඳහා යොදාගෙන තියෙන වර්ග ප්‍රමාණය කීයද, ඒ වගේම එකලස් කිරීමේ ආශය සඳහා භාවිතා වෙන වර්ග ප්‍රමාණය කීයද, ඒ වගේම අපි හිතමු ගබඩාවක් තියෙනවා නම් ගබඩාංශය සඳහා භාවිතා කරලා තියෙන ගොඩනැගිල්ලේ
වර්ග ප්‍රමාණය කොච්චරද කියලා අඳුනාගෙන අපිට පුළුවන් මේ ගොඩනැගිල්ලට ගිව මුළු කුලිය ඒ අංශවලට වර්ග ප්‍රමාණය පදනම් කරගෙන බෙදලා දාන්න. ඒතර වර්ග ප්‍රමාණය කියලා කියන්නේ සාධාරණ පදනම මේ මුළු ගොඩනැගිල්ලටම ගිව කුලිය බෙදන්න පුළුවන්. එහෙනම් මේක හොඳ උදාහරණයක් පොදු කාර්ය ප්‍රවේ විභාජනය කරන විදිහ ගැන තේරුම් ගන්න. මම ගත්ත උදාහරණ තමයි එකම ගොඩනැගිල්ලක අංශ කිහිපයක් වෙනම් ගොඩනැගිල්ලට කියන මුළු කුලිය බිම් අනුපාතය එහෙම නැත්නම් වර්ග ප්‍රමාණය මත අංශ වලට බෙදීම පිළිවෙල විභාජනය කරන්න ඒ පිළිවෙල විභාජනයට හොඳ උදාහරණයක්. ඒ වගේම පිළිවෙල විභාජනය කිරීමේ මූලික පියවර දෙකක් තියෙනවා. ඒ තමයි පොදු කාර්ය පිරිවැය නිෂ්පාදන හා සේවා මධ්‍යස්ථාන වලට සාධාරණ පදනමක් යටතේ ගෙන යාම. ඉස්සෙල්ලාම අපි මොකද කරන්නේ? පොදු කාර්ය පිරිවැය නිෂ්පාදන අංශ වලට සේවා මධ්‍යස්ථාන වලට සාධාරණ පදනමක් යටතේ ඉස්සෙල්ලාම අලගෙන අරගෙන යනවා. දෙවැනි වශයෙන් අපි කරන්නේ සේවා පිරිවැය මධ්‍යස්ථාන වලට ලැබිච්ච ඒ පිරිවැය ආයතනයක් නිෂ්පාදන මධ්‍යස්ථාන වලට බෙදලා දෙනවා. අවසානයේ සේවා මධ්‍යස්ථාන වල පොදු කාර්ය පිරිවැය ශූන්‍ය වෙනවා. ඒවත් බෙදිලා නිෂ්පාදන මධ්‍යස්ථාන වලට යනවා. එහෙනම් පළවෙනි පියවරේදී අපි කිසිම ભેදයක් කරන්නේ නැතුව නිෂ්පාදන අංශ වලට සහ සේවා මධ්‍යස්ථාන වලට සාධාරණ පදනමක් යටතේ පොදු කාර්ය පිරිවැය බෙදනවා. දෙවැනි සැරේ අපි සේවා පිරිවැය මධ්‍යස්ථාන වලට ආපු පොදු කාර්ය පිරිවැය ටික අනිකුත් අංශ වලට ගන්නේ අනිකුත් නිෂ්පාදන අංශ වලට ඒ ආපු සේවා අංශ පොදු කාර්ය පිරිවැය බෙදා දෙනවා. අවසාන වශයෙන් සේවා මධ්‍යස්ථාන වල පොදු කාර්ය පිරිවැය ශූන්‍ය වෙනවා නැවත නිෂ්පාදන අංශ වලට බෙදා දුන්නාට පස්සේ. ඉතින් මේක තමයි මේ රූපසටහන පැහැදිලි වෙන්නේ. මෙතන අපට පොදු කාර්ය පිරිවැය තියෙනවා 30,000ක්. එහෙනම් අපි පළවෙනි අධ්‍යයනයේදී ඒ 30,000 මේ නිෂ්පාදනාංශයට 15,000කුත්, එකලස් කිරීමේ අංශයට 10,000කුත්, සේවාංශයට 5,000ක් විදිහට ඉස්සෙල්ලම් බෙදනවා. ඒ බෙදලා ඉවරුණාට පස්සේ අපට සේවාංශයේ ඉතුරු වෙනවා රුපියල් 5,000ක පොදු කාර්ය පිරිවැයක් විභාජනය වෙනවා සේවාංශයට. ඒතර මේක සේවාංශයේ තියාගන්නේ නැහැ. මොකද සේවාංශයෙන් මේ නිෂ්පාදනාංශයට සහ එකලස් කිරීමේ අංශයට සේවා සපේ නිසා අපි දෙවනි වරට මොකද කරන්නේ? සේවාංශයේ මේ එකතු වෙච්ච පොදු කාර්ය පිරිවැය නැවතත් මේ නිෂ්පාදනාංශයට සහ මේ එකලස් කිරීමේ අංශයට බෙදලා දෙනවා. සේවාංශයේ සේවාංශය එකතු වෙච්ච මේ 5,000 අවසානයේ සේවාංශයේ පොදු කාර්ය පිරිවැය ශූන්‍ය වෙලා ඒ ප්‍රමාණයන් නිෂ්පාදන අංශයට සහ එකලස් කිරීමේ අංශයට ලැබෙනවා. එතන ඔන්නෝක තමයි පොදු කාර්ය පිරිවැය පළවෙනි පියවර යටතේ නිෂ්පාදන එකලස් කිරීමේ සේවාංශ වලට බෙදලා දෙවැනි වතාවට මේ සේවාංශයේ තියෙන එකතු වෙච්ච පොදු කාර්ය පිරිවැය ටික නැවත බෙදලා දෙනවා නිෂ්පාදන සයිකලස් අංශ වලට. තුනක පොදු කාර්ය පිරිවැය විභජන කිරීමේ ප්‍රධාන පියවරයන් දෙක. ඒතර පොදු කාර්ය පිරිවැය අපිට පොදුවේ තියෙන පොදු කාර්ය පිරිවැය ඒ අංශ වලට බෙදන්න පදනම් කරගන්න පුළුවන් පදනම් වල උදාහරණ ටිකක් මම දැම්මා. ඒ යටතේ අපි කුලී වරිපණම් විදුලිය වාය සමීකරණ කියන පොදු කාර්ය පිරිවැයන් බෙදද්දී අපිට පාවිච්චි කරන්න පුළුවන් වර්ගාඩි ප්‍රමාණය, ගොඩනැගිලිවල වටිනාකම. අනෙක් අතට ගොඩනැගිලි රක්ෂණ නඩත්තු වියදම් ගොඩනැගිලි ශේඛීන බෙදාදී අපට ගොඩනැගිලි වටිනාකම පාවිච්චි කරන්න පුළුවන් පොදු කාර්ය පිරිවැය විභාජනය කිරීමේ පදනමක් විදිහට. ඒ වගේම අධීක්ෂණ වියදම්, කැන්ටින් වියදම්, පරිපාලන වියදම්, දුරකථන ගාස්තු, සේවක ආරක්ෂක වියදම්, සුභ සාධන වියදම් වාගේවා අපි විභජනය කරද්දී අපිට පාවිච්චි කරන්න පුළුවන් සේවක සංඛ්‍යාව රැට ප්‍රමාණය. ඒ වගේම සේවක වන්දි, අතිකාල වැටුප්, අර්ධසාධක අරමුදල් දායක වාගේවා අපිට බෙදෙනකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් බෙදා හැරීමේ පදනම විදිහට රැට ප්‍රමාණය සහ සේවක සංඛ්‍යාව. ඒ වගේම ගබඩාවේ ද්‍රව්‍ය පිරිසිදු කිරීම, ද්‍රව්‍ය නඩත්තු, ගබඩා කිරීමේ වියදම් වාගේ අපට විභජනය කරදී පාවිච්චි කරන්න පුළුවන් භාවිතා කරපු ද්‍රව්‍ය ප්‍රමාණය සහ ද්‍රව්‍යවල වටිනාකම කියන පදනම.
ඊළඟට යාන්ත්‍රශය සහ යාන්ත්‍ර අලුත් වැඩියා කියන එක විභජනය කරද්දී අපට පාවිච්චි කරන්න පුළුවන් යාන්ත්‍ර පැය සහ යාන්ත්‍ර වල වටිනාකම කියන දෙකේ එකක්. ඒ වගේම පොදු වියදම් විභජනය කරද්දී පොදු වියදම් විභජනය කරද්දී අපට පාවිච්චි කරන්න පුළුවන් ශ්‍රම පැය සහ යාන්ත්‍ර පැය. ඊළඟට බාලය උෂ්ණත්වය සහ වාය සමීකරණ කියන එක විභජනය කරද්දී අපට පාවිච්චි කරන්න පුළුවන් තාක්ෂණික ඇස්තමේන්තු කියන බෙදහැරී පදනම. ඒතර මෙන්න මේ බෙදහැරීමේ පදනම් භාවිතා කරන්න පුළුවන්. මේ අපි ඉස්සරහින් සඳහන් කරලා තියෙන පිරිය වර්ග බෙදනකොට මේක උදාහරණයක් විතරයි. තවත් පිරිවැය වර්ග තියෙන්න පුළුවන්. විවිධ බෙදහැරීමේ පදනම් භාවිතා කරලා අපිට විභජනය කරන්න වෙනවා. ඒතර මේක ඔබගේ තේරුම් ගැනීම පහසුතර තමයි අතුලත් කරේ. මේක පිළිබඳ යම් අවබෝධයක් ගන්න ඒ අවබෝධය වඩාත් පැහැදිලි වෙන්න. ඒතර අපි මේ කරපු ක්‍රියාවලිය මේ රූප සටහනින් දක්වන්න පුළුවන්. මූලික මොකද්ද මේ කරේ කියන එක. එතකොට පිරිවැය මූලිකාංග විදියට තියෙනවා මේ මෙන්න මේ ප්‍රමාණය ඉස්සරෝම. ඒක අපි අඳුනා ගන්නවා ඍජු සහ වක්‍ර විදියට. එතකොට ඍජු ඩාව ඍජු රමේ සහ වෙනත් ඍජු විදම් කියන ඒවා අපට කිසිම ගැටලුවක් නැහැ. සත්‍ය පදනම් පාවිච්චි කරලා ඒකකයකට කිරීම අන්තර්ග්‍රහණය කරන්න පුළුවන්. නමුත් ප්‍රශ්නේ වෙන්නේ අපට මෙන්න මේ වක්‍ර ද්‍රව්‍ය වක්ෂමේ සහ වෙනත් වක්‍ර විදම් කොහොමද ඒකකේ පිරිවැයට අදාළ කරගන්නේ කියලා. එතනදී අපට දෙපාර්තමේන්තු වලට පැහැදිලිව හඳුනා ගන්න පුළුවන් මේ වක්‍ර විදම් ටික. අපට පුළුවන් නිෂ්පාදන දෙපාර්තමේන්තු වලට මේ විදිහට ඉස්සලා බෙදලා දාන්න. නමුත් දෙපාර්තමේන්තුන ඍජුව හඳුනා ගන්න බැරි පොදු කාර්ය පිරිවැය අපිට මොකද වෙන්නේ ප්‍රතිපාදනය කරන්න වෙනවා. මෙන්න මේ නිෂ්පාදන අංශ සහ සේවාංශ වලට ඉස්සලාම වෙන්කරගෙන ඉන්න වෙනවා. ඒ වෙන් කරලා නැවත සැරයක් අපට සේවා දෙපාර්තමේන්තු වල එකතු වෙච්ච මේ පිරිවැය නැවත සැරයක් අපට බෙදන්න වෙනවා. මේ නිෂ්පාදන අංශ වලට අවසාන වශයෙන් අපට හැකියාව ලැබෙනවා. මේ විදිහට නිෂ්පාදන අංශ වලට පොදු කාර්ය පිරිවැය ටික අන්තර්ග්‍රහණය කරාට පස්සේ පහසුවෙන් අපට හැකියාව ලැබෙනවා ඒකකයක පිරිවැය ගණනය කරන්න. මෙන්න මේ ප්‍රොසෙස් එක පාවිච්චි කරලා කොහොමද ඒකකයක පිරිවැය ගණනය කරන්න මේ පොදු කාර්ය පිරිවැය දායක කරගන්නේ කියන එක තමයි මේ රූප සටහනෙන් ඔබට පැහැදිලි වෙයි. පොදු කාර්ය පිරිවැය බෙදා හැරීමේ තියෙන පියවරයන් සහ ඒක වැදගත්කම අපි කතා කරපු සමස්තය මෙතන සාරාංශගත වෙනවා. එහෙමනම් පොදු කාර්ය පිරිවැය පිළිබඳ හැඳින්වීම, පොදු කාර්ය පිරිවැය රැස් කිරීම, පොදු කාර්ය පිරිවැය ප්‍රතිපාදනය, පොදු කාර්ය පිරිවැය විභාජනය කියන ටික අපි සාකච්ඡා කරා. එහෙනම් අපි ඊළඟට බලමු ඊළඟ පාඩමෙන් පොදු කාර්ය පිරිවැය විභජන පත්‍රිකාවක් පිළිල කරලා කොහොමද පොදු කාර්ය පිරිවැය විභාජනය කරන්න කියන එක අපි ඒ පදනම් භාවිතා කරලා කොහොමද කරන්න කියන එක උදාහරණයක සාකච්ඡා කරමු. එහෙනම් අදට අපි මේ හැඳින්වීම කොටස පොදු කාර්ය පිරිවැය මෙතනින් නවත්තනවා. මේ මතකයතු අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, අලුත් ගිලුම් කරන වීඩියෝ සඳහා, ඒ වගේම මේ චැනල් එක ඔයගොල්ලන්ගේ පාඩමක් විශේෂයෙන්ම යාළුවන් අතර ෂෙයා කරන්න අමතක කරන්න එපා. බොහොම ස්තුතියි.